bonsaiceylon YouTube channel එකේ සහ bonsaiceylon Facebook සමූහයේ සියලුම මිත්‍ර මිත්‍රයන්ට සුබ උදෑසනක් කියලා මම කියනවා. අද අපි ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ desmodium කියන ශාකය. ඉතින් අපි සමූහයේදී ගොඩක් ප්‍රශ්න වලට උත්තර දුන්නා. ඉතින් සමූහයේ අපිට දකින්න ලැබුණු අඩුපාඩු ටිකකට උත්තර අරන් තමයි අද අපි ආවේ. ඉතින් අපිට ගොඩ දෙනෙක් අහලා තිබ්බ සාමාන්‍ය මේ වගේ සියඹලා පැලයක් පෝච්චියක හිටවලා අපි මේක කොහොමද බොන්සායි කරන්නේ? ඊට පස්සේ පළු ගස් හිටවලා වීර ගස් හිටවලා මේක අපි ඉක්මනට බොන්සායි කරගන්නේ කොහොමද කියලා. ඉතින් බොන්සායි කියන කලාව අපි කාලයත් එක්ක යන එකක් හින්දා අපිට ඒකට වෙලාවක් හරියට කියන්න අමාරුයි. හැබැයි ඒකට පොඩි උදාහරණයකුත් එක්ක මම අද ගෙනාවා ශාකයක්. ඔයාලට සාමාන්‍ය අඩු කාලීනව ගහක් කොහොමද බොන්සායි කරගන්නේ කියලා ඒ තියෙන බොන්සායි ලක්ෂණත් එක්ක. හරි. දැන් මම ඔයාලට කලින් පෙන්නුවා සියඹලා පැලයක්. ඉතින් ওই සියඹලා පැලේ බොන්සායි වෙන්න ලොකු කාලයක් යනවා. ඉතින් අපිට කාලයත් එක්ක බලන් ඉන්න අමාරුයි. සමහර හදිස්සිකාරයොත් ඉන්නවා. නැතුවම නෙමෙයි. ඉතින් අපිත් ආසයි එහෙම ගහක් ඉක්මනට බොන්සායි වෙනවා බලන්න. ඉතින් මේ වගේ පළු ගස් වීර ගස් කියන්න පුළුවන්. ඉතින් ලොකු කාලයක් යනවා. මේ වීර පැලෙත් දැන් සෑහෙන කාලයක් තිස්සේ මේ පෝච්චියේ තියෙනවා. ඉතින් වර්ධනය ගොඩක් හිමින් තමයි වෙන්නේ. ඉතින් ඒකට අපිට යන කාලය ගොඩක් වැඩි. ඉතින් මම ඔයාලට අද ප්‍රධාන වශයෙන් මම ඔයාලට කිව්වේ මේ desmodium කියන ශාකයේ ඉක්මනට පැල කරගන්නේ කොහොමද කියලා. ඒකට ඔයාලා බොන්සායි චූටි පොච් ගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය මේ වගේ ඉටි කවරයක් විතරයි ඕන වෙන්නේ. desmodium ශාක ඕන තරම් පෙළ තවන් වල ගන්න තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ශාකය වර්ධනය ඉතා ඉක්මන් හින්දා සාමාන්‍ය අපිට අවශ්‍ය හැඩතලයකට ගන්න හිටි කාලීනව ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ශාකය මම මේ බඳුනේ හිටවලා මාස 7ක් විතර වෙන්නේ. ඉතින් මම මේක තවාණකින් ගෙනාවු පැලයක් නෙවෙයි. ඒක තමයි මේකේ තියෙන ප්‍රධානම මේ ලක්ෂණේ. දැන් ඔයාලට මම පෙන්නන්නම්. මම මේ පැලේ අරන් ආවේ මෙන්න මේ වගේ අතු කිනිත්තක් විතරයි. ඉතින් මේ අතු කිනිත්තක් ගෙනහලා තමයි මේ වගේ බඳුනක හිටෙව්වේ. ඊට වල වතුර දාපු එකයි ඊට අමතරව ලුබෙටි ටිකක් දාපු එකයි විතරයි මං කරේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ගහේ කඳ කොහොමද සාමාන්‍ය සාපේක්ෂව මහත් වෙලා තියෙන්නේ කියලා. සාමාන්‍ය බොන්සායි ගහක ලක්ෂණ වලට අල්ප වශයෙන් හරි සාමාන්‍ය තරමට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට එතකොට මේක වැඩි කාලයක් යන්න නැතුව අපිට ඕන හැඩතල වලට ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. දැනට මේ ශාකය මේ විදිහට තියෙන්නේ. අපි මේක දැන් හැඩතලයට තියෙනවා. අපි පොඩ්ඩක් හදාගමු හරියට. මේ ගහ හැඩතලයට ගද්දි පොඩ්ඩක් පරිස්සමට තමයි කරන්න ඕනේ. මොකද මේ ගහේ අතු එච්චර හයිය නැහැ. අපි වැඩි කරා නැතුව වැඩේට යමු. ඉතින් මේ දැන් ඔයාලට පේනවා මේකේ මේ මුල ටිකක් හොඳ මහතට තියෙනවා. සාමාන්‍ය කාණ්ඩ ගහේ හැටියට මුලිය මහත ඇති. ඉතින් මම මුල පොඩ්ඩක් පාදලා තියෙන්නේ මොකද මේ මුල් වලට හුලං වදින්න ඕනේ. එතකොට මුල හොඳට වර්ධනය වෙන්න නම් මුල පොඩ්ඩක් පේන්න තියෙන්න ඕනේ. එතකොට එයා ඉක්මනට යට තියෙන මුල් හදා ගන්නවා. උඩ තියෙන මුලුත් ඉක්මනට මහත් කරගන්න පුළුවන්. දැනටමත් මේ මහත් වෙලා ඔයාලට පේන්නේ ඒකයි. ඔක තව ටික කාලයක් යනකොට ටක් ගාලා මහත් වෙලා මේ ඇතුළට මුල් යනවා. අනික තව කරුණක් කියන්නම්. ඔයාලා එළුබෙටි වගේ දානවා නම් මේ විදිහට එළුබෙටි තිබ්බට පෝර අල්ලන්නේ නැහැ. පුළුවන් නම් කඩ කඩ දාන්න. දැන් මම මෙහෙම තිබ්බට මේකට වතුර දාන ගමන් සාමාන්‍ය සතියකට විතර සැරයක් ඔය ළඟ තියෙන එළුබෙටි කඩලා හපව් දානවා. එතකොට තමයි මේ ගහට පෝර හරියට අල්ලගන්නේ. අපි කෘත්‍රිම පොහොරක් දානට වැඩිය කාබනික පොහොරක් දානවා නම් තමයි ගොඩක් හොඳ. ඉතින් ඔයාට මේ ගහ හැඩයට ගන්නකොට දැන් ඔයාට පේනවා කඳ ලිප්පිලා තියෙනවා. මේ තනින් තනින් එන අමතර කොළව අපි කඩලා අයින් කරගන්න ඕනේ. අපිට ඕනේ කියන හැඩයට තමයි අපි ගන්න ඕනේ. අනික තමයි ඔයාලා වයර් කරද්දි හරියට වයර් කරන්න. මේ වගේ කම්බිය ඇතුළට ගිලා බහිනකන් ඉන්න එපා. මේ ගහ ඉක්මනට මාස ලියලනවා. ඒකින්ද ඔයාට කරන්න ඕනේ ඔයා පුළුවන් තරම් මේ ගැන අවධානයෙන් ඉන්න ඕනේ. ඔයාලට පේනවා මෙතන මේ ස්ථානේ ඇතුළට කිඳා බැහිමක් වෙලා මම වයර් කහපව ගලවලා තියෙනවා. අනික් කරුණ තමයි කරුව දෙපැත්තට අදින්න යන්න එපා. ඒ කියන්නේ මේ ආකාරයට දෙපැත්තට ඇදීමක් කරන්න යන්න එපා. දෙපැත්තට ඇද්දොත් මේ කරුව ඉරෙන්න බලනවා.
එහෙම වුණොත් එහෙම ඔයාට ප්‍රශ්නයක් වෙනවා. මම තව මේ જાතිය ගහක් තියෙනවා. මම ඔයාලට ඒකෙන් පෙන්නන්නම් ඒ වගේ මූට්ටුවක් වුණාම ගහ කොහොමද වෙන්නේ කියලා. දැන් ඔයාලට මේ පේන්නේ මේ જાතියේ තවත් ගහක ඒ වගේම ඩැමේජ් එකක් වෙලා මම ඩැමේජ් එක රිපෙයාර් කරගත්තා. නමුත් ඔයාලට ඒ කරුවේ වෙනසක් තියෙනවා. මෙතන විතරක් මහත් වෙලා තියෙනවා. ඒ අර හේතුව හින්දා ඒක තමයි මම ඔයාලට කිව්වේ ගහ එහෙම වය කරනකොට පොඩ්ඩක් පරිස්සමට කරන්න කියලා. හරි අපි යන් අපේ සුපුරුදු ගහට නැවත. ඉතින් මේ ශාකේ තව දෙයක් තියෙනවා ඔයාලට මට කියන්න. මේ ගහේ ශාකයේ කඳ පුරා හැමතැනකම කොළ ලියලනවා. ඉතින් මේක අපි කඳ හදා ගන්න ඕනේ අපිට ඕන ගානට. ඉතින් එහෙම හදන්නේ මේ අපිට අතු හදන්නේ මේ විදිහට තමයි. දැන් මම ඔයාලට පෙන්නන්නම්. දැන් මේකේ ගත්තොත් එහෙම ඔයාලට මේ අත්ත බලන්න පුළුවන්. මේ අත්ත පුරාවටම කොළ තියෙනවා. එතකොට ඔයාලට මේ අත්තේ හරියට පෑඩ් එකක් හරියට වෙන් කරගන්න අපහසුයි. ඉතින් මේ වගේ වුණාම අපි කරන්න ඕනේ කඳේ තියෙන අනවශ්‍ය කොළ ඉවත් කරන්න ඕනේ. මොකද කඳ පැහැදිලිව අපිට පේන්න නම් අනිවාර්යයෙන්ම මේ අනවශ්‍ය අතු ඉවත් කරන්න ඕනේ. එතකොට ඔයාලට මේ කඳේ තියෙන මේ කොළ ඔක්කොම ඉවත් කරන්න වෙනවා. ඔයාගේ අතු පෑඩ් හරියට හදාගන්න. මේ කල කොළ ගලවනකොට උඩ පැත්තට එන්න අදින්න නැත්නම් පල්ලෙහාට ගැලුවත් ඒත් අර ගහේ අත්තට හානි වෙන්න බලනවා. දැන් ඔයාලට පේනවා පැහැදිලිව මේ කඳේ ගහේ කඳ පැහැදිලිව පේන හැටි. අපි ඒකින්ද ඒ ගහේ අනවශ්‍ය තැන්වල තියෙන කොළ විතරක් අපි අතින් ඉවත් කර ගන්න පුළුවන්. ඔයාලට කතුරක් තියෙනවා නම් එහෙම කපන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. ඒක ඔයාගේ choice එක. ඉතින් දැන් මේ තියෙනවා මම මේ අතට කොළ ඉවත් කිරීම කරනවා. මට ඇත්තටම ඔයාලට පෙන්වන්න ඕන උනේ දැන් ගොඩ දෙනෙක් අපේ සමූහයේ අහලා තිබ්බේ මේ ගහක් ඉක්මනට කරගන්න විදිහ තමයි අහලා තිබ්බේ. ඉතින් ඔයාලට වැඩි කාලයක් නගොස් අඩු කාලෙන් වැඩේ කරගන්න පුළුවන්. දැන් ඔයාලට පොඩ්ඩක් පේනවා මේ ගහේ කඳ පෙවුණා. දැන් අපි මේ කඳ පේන්න ගත්තට පස්සේ නවත්තනවා. මම ඔයාලට පේන්න තමයි ඔයාලට කොළ ටික ඉවත් කිරීම සිද්ධ කරේ. අපිට පුළුවන් පස්සේ ගහ ඕන හැඩයකට නමලා හදාගන්න. ඉතින් මේක පොට් කරන්න දැම්ම මට අවශ්‍යතාවයක් නැහැ. මට ඔයාලට පෙන්වන්න ඕන උනේ මේ ශාකේ කොළ ඉවත් කරගන්න විදිහ. ඉතින් දැන් ඔයාලට පේනවා මේ ගහේ අතු හැදිලා තියෙන විදිහ. මම තව කරුණක් ඔයාලට කියන්නම්. ගහ වයරින් කරනකොට හරියට වයරින් කරන්න. හරියට වයරින් කරනවා කියන්නේ අපිට ගහ ඕන ඕන අතට කම්බි දාන්න යන්න එපා. කම්බි දානකොට ගහේ මුල්ල හරියට වයරින් එක කරගන්න. දැන් ඔයාලට මම පෙන්වන්නම් මේ මුල්ල පොඩ්ඩක් හොඳට බලන්න මම ලං කරලා පෙන්වන්නම්. මේ වගේ කරුවක් අපි වය කරනකොට මේක මේ පැත්තෙන් තියලා හරි මේ පැත්තෙන් තියලා හරි ඔයාලට මේක මේ අත්තට නමා ගන්න ඕන නම් මේ අත්ත මෙහෙට නමා ගන්න ඕන නම් අපි ගහේ සපෝට් එකක් ගන්න ඕනේ. මෙන්න මෙහෙම දා ගන්න පුළුවන්. ඔයාලට පිටිපස්සෙන් සපෝට් එකක් අරගෙන මේ අත්ත මේ පැත්තට වයරින් කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි අපි සාමාන්‍ය මේ දෙකක් අතර අංශක 45ක ඇන්ගල් එකක් තමයි යන්න ඕනේ. ඉතින් ඒක තමයි සාමාන්‍ය හරි විදිහ. දැන් ඔයාලට පේනවා මම මේක වයරින් කරලා තියෙන එකම විදිහට. ඉතින් මේ පැත්තටත් ඔයාලට මේ විදිහට කොහොම වයර් කරගෙන යන්න පුළුවන්. එතකොට ඔයාලට කරු දෙකක් වයර් වෙනවා හරිම විදිහට වම් බලා ගන්න. දැන් මේ වෙන්නේ මේ අතරත් එකම ඇන්ගල් එකට තියෙනවා. මේ අතරත් එකම ඇන්ගල් එකට තියෙනවා. සපෝට් එක මේක වටේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ අතර දාගත්තාම ගහ මෙහෙට නමන්න පුළුවන් කොළ අතු හරියට නමන්න පුළුවන්. ඉතින් එහෙම වුණා කියලා ගහේ කඳට හානියක් වෙන්නේ නැහැ. ඉතින් මම මේ දාලා තියෙන හැඩතල යනවා නම් මේ අත්ත මෙහෙට යන්න ඕනේ, මේ අත්ත මෙහෙට යන්න ඕනේ. ඉතින් ඒකෙන් හින්දා අපි මේ අත්ත මෙහෙට තමයි නැම්ම කරන්නේ. ඔයාලට පේනවා ඒක නැවෙන හැදිය. අපිට ඕන ආකාරයට හදා ගන්න පුළුවන්. මේකෙත් මෙහෙ කොළ තිබ්බා. මම ඉවත් කරා. ඉතින් මේක මෙතනින් අවසන් කරලා මේ පැත්තට නමා ගන්නවා. දැන් ඔයාලට පේුණා ගහේ හැඩතලේ කොහොමද තියෙන්නේ කියලා. හැබැයි මේක ගැන අවධානයෙන් අපි ඉන්න ඕනේ. නැත්නම් එහෙම වයර් එක ගහට ඇතුළට කාවැදීමක් සිද්ධ වෙනවා. මේ තියෙන්නේ ගහ දැන්ට. ඉතින් අපි මේක මෙහෙමම නඩත්තු කරගෙන යන් ගහ ඉදිරියට.
මම ඔයාලට තවත් මේ වගේ ගහක් පෙන්නන්නම්. ඒක නම් මම කිසිම හැඩතලයකට තාම හදාගෙන නැහැ. ඉතින් මේක මගේ හැඩතලයට අනුව දැන් හැඩ වෙලා යනවා. ඒක අපිට කරගෙන යන්න පුළුවන්. මේකේ දැන් ඊළඟට ඔයාලට පුළුවන් මේ අගිසි කප්පදු කරන්න. මේ අගිසි කප්පදු කරාම මේකේ තව අතු ඉදිරියට දානවා. ඉතින් මට මේ ගහ උස මදි කියලා හිතුණා. මම ඒකින්ද තව ටිකක් මේකේ අතු කප්පදු කරන්නේ නැහැ. මොකද මේ කොළ තියෙන විදිහට කප්පදු නොකර තියෙනකොට තමයි මේ ගහට අවශ්‍ය පෝෂණය අරගෙන කඳ ඉක්මනට මහත් වෙන්නේ. අපි නිතරම කප්පදු කරන්න ගියාමත් මේ කඳ මහත් කරගන්න අපහසු වෙනවා. දැන් මම ඔයාලට පෙන්නන්නේ දැන් මේකෙත් මම ඔයාලට කලින් කිව්වා මෙතන මේ ගැට්ටක් වගේ ගෙඩියක් තියෙනවා කියලා. ඉතින් ඒතර කඳ මහතයි මේ වෙනස් වෙද්දි ගහේ හැඩයට බලපානවක් ඇතයි. ඉතින් මම මේක වෙනම ගහක් විදියට මෙතනින් කපලා වෙනම ගහක් විදියට මේක හිටව ගන්න තමයි හදන්නේ. ඉතින් මේක දැන් පෝච්චි එක හිටුවාම ඉක්මනට පැලවෙනවා. මුල් ඉක්මනට දානවා. ඉතින් ඔයාලට ඩෙස්මෝඩියම් කියන එක මම හයයි රිකමන්ඩ් කරනවා ඔයාලට හිටව ගන්න පුළුවන්. ඉක්මනට ගහක් හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් කැපුවා කියලා මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟ පාර මේක මෙතනින් ලස්සනට ලියලා එනවා. ඉතින් මගේ හැඩතලයට අනුව මේක දැන් මේ අත්ත මෙහෙට හදා ගන්න පුළුවන් නමලා මම මේක ට්වින් ට්‍රන්ක් එකක් කරන්න තමයි උත්සාහ කරේ. නමුත් මේ ගහේ අතු ආපු විදිහත් එක්ක චුට්ටක් විතර වෙනස් වෙලා තියෙනවා දැන්ට ප්ලෑන් එක. ඉතින් මම ඉදිරියේදී මේ ගහ කරගෙන යන විදිහ ඔයාලට පෙන්වන්නම්. ඉතින් අද වීඩියෝ එක වැඩි වෙලාවක් ගත්තේ නැහැ. මොකද කාල වේලාව කියන එක ඉතාම වැදගත් වෙන හින්දා. ඉතින් ඔයාලට මම අර කිව්වා වගේ ලොකු පරණ අවුරුදු ගාණක් යන ශාකයක් බදාගෙන ඉන්නවට වැඩිය මම කියන්නේ කරන්න එපා කියලා. ඉතින් ඒකත් කරන තව පොඩි ක්‍රම තියෙනවා. මම ඉදිරියේදී ඔයාලට ඒ ගැන නියමයක් කරන්නම්. ගහ ඉක්මනට හදා ගන්නව නම් කරන්න ඕන දේ මේ වගේ චූඩි පෝච්චි වල දාගෙන උත්සාහ කරන්න යන්න එපා. කාලය ගොඩක් වටින නිසා ඔයාලට ලොකු කාලයක් යනවා මේ ගහක් හදා ගන්න. ඒත් එක මම ඔයාලට කලින් පෙන්නුවා තවත් ශාකයක් තියෙනවා. ඒකත් ඒ ශාකත් ගොඩක් කල් යනවා. මේ සාමාන්‍ය පළු වීර කියන එක ලොකු කාලයක් යනවා බොන්සායි වෙන්න. ඉතින් එතකොට කාලේ වගේ කාලේ ගොඩක් අපත යනවා. ඉතින් අද අපි වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න තමයි හදන්නේ. ඉතින් මම අද ඔයාලට ගෙනාපු ශාකේ නැවත වරක් මම කියන්නම් ඩෙස්මෝඩියම්. ඒක ඔයා Facebook එකේ බැලුවාම මේ ඩෙස්මෝඩියම් කියන කුලේ ගොඩක් ගස් වර්ග තියෙනවා. ඉතින් මේක ඔයාලට හොයාගන්න පුළුවන් කලතවානකට ගියොත්. ඉතින් අද වීඩියෝ එක අපි මෙතනින් නවත්තනවා. අනිවාර්යෙන් අපි දාන වීඩියෝ බලන්න. ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා share කරලා තියාගන්න. ඒත් එකම bell icon එක click කරලා තියාගන්න. ඉතින් ඔයාලට පුළුවන් නම් වීඩියෝ එක share කරලා අනිත් අයටත් බලන්න පුළුවන් වෙන්න අපිට සහයෝගය ලබා දෙන්න. ඔබ සියලු දෙනාට සුබ දවසක්.